ආයිබෝවන් good morning Saffron කිරි එකක් හදන්න යන්නේ Cardamon එකතු කරලා අරාබි ක්‍රමයට. ඉතින් එකතු වෙන්න වීඩියෝ එකත් සමගින් එඩිට් කරන්නේ නැහැ. හදන ගමන් ඔයාලට කතා කර කර වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරන්නේ. මේ විදිහට කිරි එක අපිට කැමති කිරි වර්ගයක් එකතු කරගන්න පුළුවන්. උගුර ටිකක් අවුල් පොඩ්ඩක් දේශගුණේ වෙනස් වෙන නිසා පොඩ්ඩක් අවුලක් තියෙනවා. කිරිය කොයි විදිහට එකතු කරගෙන ඔයාලට පුළුවන් මේ තියෙන්නේ කර්දමෝංගු එහෙම නැතිනම් එල්සල් කියන්නේ. ඉතින් මේක කුඩු කරගත් එක තියෙනවා වෙනම මෙන්න මේ වගේ බෝතල්වල මේ තියෙන්නේ කර්දමන් කඩාගත්තුවා කෑලි වලට බාගෙට කුඩු කරලා. ඉතින් ඒකෙන් හැඳි භාගයක් එකතු කරගන්නවා මම මේ කිරි එකට. කිරි කෝප්පයයි මේ අරාබි ක්‍රමයට තමයි හදන්නේ. මේ තියෙන්නේ saffron ඔරිජිනල් එක. ඔයාලා දන්නවා මේකේ අරාබි රටවල මේවා ඉතින් ඕන තරම් තියෙනවා. මේකෙන් ටිකක් එකතු කරගන්නවා. වැඩියෙන් ආවා. ඔය එකතු කරගත්තේ saffron ඔරිජිනල් එක. ඔන්න මං ගින්දර දැන් අඩු කරා ටිකක්. මේක හොඳට උතුරන්න ඕනේ අඩු ගින්දරේ. ටිකක් පොඩි වාදනයක් තියෙන. ඉතින් කී කෝප්පයක් හදන හින්දා අඩු ගින්දරේ ගොඩක් ටිකක් වැඩි වෙලා මේක උණු කරගන්න ඕනේ. අරාබි අය මෙන්න මේක හරි ඔරිජිනල් විදියට රෙස්පෙක්ට් කරන කිරි එකක් තමයි saffron cardamom tea එක. ඉතින් මේ විදියට උණු කරගෙන අපිට පුළුවන් මේක පෙරලා වුණත් පාවිච්චි කරන්න. පෙරලා නැතුව වුණත් මේකේ අඩියට සමහර විට මේ රේණු බහිනවා. ඒත් පෙරා ගන්න එක හොඳයි. මේ විදියට තමයි cardamom saffron කිරි එක හදන්නේ. ගොඩක් මේක ශරීරයට ඉතා පෝෂ්‍යදායී දෙයක්. ලෙඩ රෝග වලට ගොඩක් හොඳයි cardamom. ඒ වගේම saffron ශරීරය වර්ණවත් කරන්න ගොඩක් වටිනා ඖෂධයක්. මේ විදියට හොඳින් උණු කරගන්න ඕන විනාඩි 3-4ක් විතර අඩු ගින්දරේ. ගින්දර චුට්ට මම වැඩි කරන්න නැත්නම් වීඩියෝ එක දික් වෙන නිසා. දැන් විනාඩි 2කමාරක් ගිහින් තියෙනවා. මේකේ කලර් එක කහ පාටට එනවා හොඳට උණුනාම. ඉතින් අඩු ගින්දරේ උණු කරගන්න කිව්වේ ඒකයි. මම ගින්දර ටිකක් වැඩි කරා. ඔයාලට ඉක්මනින් වීඩියෝ එක කෙටි කරන්න ඕන නිසා. මේ රේණු ටික අපිට පුළුවන් පෙරලා රස බලන්න. ඉතින් අරාබි කට්ටිය මේකට සීනි දාන්න නැතුව තමයි යූස් කරන්නේ. ඉතින් සීනි දාන්න නැතුව යූස් කරන තරමට හොඳයි. ඔන්න උතුරන නිසා මම ටිකක් ලිපෙන් උඩට උස්සලා අරගත්තා. ඔයාලා දැක්ක මම චායි එකක් හැදුවා. මට ඒක නම මතක නැහැ. පහුගිය දවස්වල මම ස්පයිසි ටී එකක් හැදුවා. ඉන්දියන් ටී එකක්. ඒකෙත් මේ විදිහට තමයි තේ එක උණු කරගන්නේ. මසාලා චායි එකේ. ඒ වගේ තමයි මේක දැන් ලිපේ රස්නේ වැඩි වෙන නිසා අපිට ලිප අඩු කරත් මේ රස්නේ එනවා. ඒක නිසා මම මේ විදිහට මේක උඩට උස්ස ගන්නවා. උස්සලා ආපහු තියනවා. මේ ඔයාලට පේනවද? හරිම රසයි. මේ විදිහට ටිකක් වැඩි වෙලා උණු කරගත්තම මේ කිරි එක. මේකට තේ කහට දාන්නේ නැහැ. තේ කහට දාන්න නැතුව නිකන් සුදු කිරි එකට ඔයාලට කිරි පවුඩර් එකක් උනත් මේ විදිහට එකතු කරගන්න පුළුවන්, හදා ගන්න පුළුවන්. හරිම රසයි මේක. එන්සල් දාලා අපේ ලංකාවේ තේ බොන්නේ නැහැ. ගොඩක් අය දන්නේවත් නැහැ සමහර අය. ඉතින් අරාබි ක්‍රමයට තමයි මේ saffron mix cardamom tea එක මම හැදුවේ. හරි කල්පනාවෙන් මේක හදන්න ඕන. නැත්නම් මේක උතුරලා ගියාට පස්සේ අපිට මේකේ බොන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඒක නිසා මේ වගේ ළඟම ඉඳගෙන
ඒක හදා ගන්න ඕන. ඔයාලට පේනවා දැන් ලස්සන කහ පාටකට ඇවිල්ලා තියෙනවා. කැමරාවට පේනවද මන්ද ගොඩක් ලස්සන කළු කහ පාටක් තමයි මේකේ තියෙන්නේ දැන්. දැන් හරියට විනාඩි 5මාරක් ගිහින් තියෙනවා. ඉතින් දැන් අපි ලිප ඕෆ් කරමු. ලිප ඕෆ් කරලා දැන් අපිට තියෙන්නේ කිරි එක පෙරාගෙන රස බලන්න තමයි. සීනි දාන්න නැතුව තමයි ගොඩක් මෙහි අරාබි රටවල මේ කිරි එක බොන්නේ. ඉතින් මමත් බොන්නේ මේක සීනි දාන්නේ නැතුව. හරිම රසයි. අපිට සීනි නැතුව කිරි බොන්න පුළුවන් ඕන තරම්. මම මෙතෙන්ට ඉතින් ඔන්න මගේ කෝප්පෙත් අරගෙන ආවා. හදලා ඉවරයි. මම මේ කැමරාව එඩිට් කරන්නේ නැතුව හදන නිසා චුට්ටක් ඉතින් පොඩි අවුල් වෙනවා ගණන් ගන්න එපා. ඒත් ඔයාලට ඉතින් වීඩියෝ එක හරියට මම පෙන්නනවා කිරි එක සෆ්රාන් කිරි එක කොහොමද හදාගන්නේ කියලා. අපිට දැන් පුළුවන් මේක පෙරා ගන්න. හැලුණානේ ඉතින්. කවන්නේ. හොඳ වෙලාවට මම ට්‍රේ එක තියාගත්තේ. නැත්නම් ඉතින් මගේ ලිපත් සවුත් වෙනවා. ඔන්න ඉතින් මේ විදිහට තමයි Cardamon mix saffron කිරි එක හදාගන්නේ. හදලා රස බලන්න අරාබි ක්‍රමයට හරිම ගුණදායි ටී එකක් ලස්සන වෙනවා. ඒ වගේම ලෙඩ රෝග ගොඩක් අඩු වෙනවා saffron කිරි එකෙන්. ඉතින් එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම ගොඩක් ස්තුතියි. Maleedesilva කියන මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් ඔයාලා subscribe කරන්න. ඒ වගේම ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින් ලැබෙන්නේ. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.